මැසේජ් එක දාලා ගිහුවා හරි මල්ලි කියලා ප්‍රතික්ෂේපම් කියන්නේ හරියට මට උදේට පායින ඉර වගේ එයාගේ මල්ලියට බෑ ගන්න බෑ කියලා දවසර 2000ක් වෙන පොඩි ප්ලේට් අදින්න දින්න ගන්න බෑ ගිහුවට පස්සේ මට ඒක මාර් විදිර ෂොක් වුණා මම දවස් දෙකක් තිස්සේ ඇඬුව මොකද මම දක්ෂාය වෙනුවෙන් ඕනලාක කැමති උදව් කරන්න වෙන කාට හරි කෙනෙක්ට පුංචි වගේ දරුවට මේක මට මහා මේරක් තරන අපි ඉදිරියේදී හැමෝන්ටම වැඩමුළුවක් පවත්වන්න හිතන් ඉන්න හැමෝත් එක්කම කතා කරන්න ආයිබෝවන් निसल नानेकर यूट्यूब चैनल की कालेक्टिस वीडियो कर बेडे उना नमूत लंगदीद वेडे आई पटंगत हेतु गुडक निशा मैं वेडे पटंगत मट मेसेज कल वगेम को गुडक आई क्यू दिखट वीडियो कर सह एव बला खेमती सह तमंग जीवित गुडक तीन निशा विन विधिये नती मंग अमुत विधिये कथांधर टिका इट पे अलुदेवल टिका तम मे अतुले कथाक बलापुर वगेम हीन मेनुवेन बेडकर गुडाखा इन नमूत एक अवस्था संहार हमे मुखद एगलो कवधारी दवस हीन मेनुवेन बेडकल दीन पास एक मे वगे इंटेक् मे वगे सामुख सागच्चाव कि कथाक अवस्था हमे नमूत मम इट हाथ पास मेन बेडकर पटंगे हीन मेनुवेन बेडकर अंगल मल इनवा एगलो मेसेज दम्मा बहु दूर मैं रिप्लाई करना ट्राई करना बहु इट संहारकलाट खारे बहुत सह गुडाकाय मेसेज जन निशा रिप्लाई करना बेरी वेनवा इवागेम गुडाकाय कॉल करनवा इवा पुलवंतर मैं कथाक ट्राई का देनवा नमूत संहारक कथाक बेरी वेनवा एंड साम नमूत मम ओगोलोट जीवित गण देवा ओगोल जीवित वटनाक मग पुलवन देवा मैं हेम बीट मगे फेसबुक फैन पेज कर यूट्यूब ना टिकटॉक प्लेटफॉर्म के हरी मगे इधर पत्क मैं कोहम हरी करना ट्राई करना हेम बिलेम तीन खार बहुत अत अद वीडियो का विनस ऐ गोडक खाय मट मेसेज करना कॉल करना नमूत मे कार्य बहुलते मट मेसेज करना कॉल करना बेरी वेनो नमूत पेतुम गे कथा वक्ति है ना पेतुम मम अद कथा करें मेक इतरा आकार सम्मुख साकच्चा वक थमाय नमूत मेक मगे भाषा का पड़ी चट्टका पेतुम मेक हेतु थमाय गोडक यूट्यूब चैनल सार्थक वेलच्च मिनिसुत कथा करना इट पास विन मुखरी टॉपिक विन मतृकाव करते कथा करना एक यूट्यूब चैनल वाले कथा कर नमूत मगे अद बलापुर विन विधि वेडकर फैतुम मीट अवृद गणना खाली माव दान क्यूवा नमूत मम हू दाण है नमूत ओह माव दान मट हमुनाम कथा करा क्यूवा पैतुम मेक पोट कथा कल बलम कोहमद माव दाने सह पैतुम मट पोड़ी तैग हमुना एक हर अपूर तैग ये तैग मट विना पाकट हमुनाट इक नहीं मट इवले हमुनाट ओहू एवं कोच्चर काल तीन अय ओहू मे निर्माण मट खरे ऐ मटे निर्माण दूण्णे पड़ी प्रश्न टीका मट ओहे नहा तीन आई भवन आई भवन सल संपूर्ण नाम जागुडगे पेतुम दिलशान जयमाल गेवल को हेती मगे गेवल तीन मधुरम पेतुम मीट मास कलिंग मगे ऑफिस पुंच तैगेनवा इक पुंची है विन काट हर की पुंची वगे धरूट मेक मट महमी रखता मोकद पुद्गलेट मनोहरदयाक लबेन्नी पुद्गल तीन वटनाक निशा इधी पेतुम मट यम किसी वटनाक मक लबादी लीनवा मग आशा दिन अयी वटनाक मट लबादी की मूलिम पेतुम हाणी माव दाने कोहमद ओ ए बी एस आर टीम एक मम इन्नवा एक यार बाइसिकल मीटअप पे का ओ हो मैं एक टाव पे लाये तो मैं थिंग इलंगटे काले के नोटे एक पार्ट ए दावसला ये रिक्वेस्ट है दानो फेसबुक के दम मटे थिंग अरे चैट दानो में कुत्ते हैं मतलब को आधा सके ना फेसबुक के दावसला पुड़ीर पाव चिकरे इलंगटे हम इन्न कोटे कपाट दाल कपाट आई ऑफिस ओपन कर ला इन दिन पर अयर चैनल कथा कर ले अयर प्रतीक्षेप आवा मेसेज दाने बल एक दट पास अय के हुआ मैं अयर कौर मेसेज दम ते शुद्ध इन्होंने अय रिप्लाई करना
මට ඒ ආසම මම එපාර මෙසේජ් එකක් දානවා අයියේ මම රික්වෙස්ට් එකක් දෙනවා කියලා නම් ඇක්සෙප්ට් කරන්නේ නැහැ ඊට පස්සේ තමයි දෙන්නත් එක චැට් කරලා මම චැට් කරා ඔව් මෙසේජ් එක දාලා ගිහුවා හරි මල්ලි කියලා හරි එතකොට මේ අපි පුද්ගලයෙක්ට මොන හරි දෙයක් ලබා දෙන්නේ ඔහුගේ මොන හරි දෙයක් ලබා ගත්තාම නැත්නම් මොන හරි වටිනාකමක් තියෙන නිසානේ නැත්නම් අපුණොත් ලබා දෙන්නේ නැහනේ මට හරි අපූර්ව නිර්මාණයක් හම්බ වෙනවා මේ පැතුම්ගෙන් මේක හරි ලස්සන වැඩක් මට මේ වගේ හම්බ වෙලා තියෙනවා තව තුනක් විතර ඊට කලින් නමුත් සමහරක් එකක් පාසල් කාලේදී හම්බ වෙච්ච එකක් ඊට පස්සේ තවත් අපූර්ව තරුණයෙක් ඒ කාලේ මට මේට අවුරුදු දෙකකට කලින් ගාල්ලේ කොටුවට ගෙනල්ලා මට දුන්න මේ වගේ ලස්සන ඡායාරූපයක් මීට මේක මට ගේන්න විනාඩි 5කට කලින් මට පැතුම් ගේන පොඩි වීඩියෝ ක්ලිප් එකක් WhatsApp එවනවා ඔහු ඒ නිර්මාණය කරන්න ඒ පටන්ගත් දවසේ ඉඳලා කොහොමද මේ නිර්මාණය අවසන් වෙන තෙක් ඔහු නිර්මාණය කරේ කියන පොඩි වීඩියෝ ක්ලිප් එකක් ඒ වීඩියෝ ක්ලිප් එක ඉවර විනාඩි 5ක් විතර යන්න කලින් පැතුම් මගේ ඔෆිස් එකට ඇවිල්ලා මේ ඡායාරූපය ලබා දෙනවා ඇත්තටම කියන්නේ මම තාක්ෂණික පැත්තෙන් මේක වැඩිය දන්නේ නැහැ මේක කරන්නේ කොහොමද කියලා මම දැනගන්න කැමතියි ඇයි මේක මට දෙන්න හිතුවේ කරන්න හිතුවේ ඇයි මගේ අය ටිකක් අර තියෙනවා කියන්නේ තව කෙනෙක්ට නැගිටින්න උදව් වෙනා ඉන්නවනේ ඒ නිහතමානී චරිත ඒ අයත් එක ටිකක් එකට එක කතා කරන්න ආශ්‍රය කරන්න පොඩි කැමැත්තක් තියෙනවා ඉතින් ඒ වගේයට මට දෙන්න පුළුවන් තෑග්ගකට කියන්නේ මෙසල අයර මට වෙන තෑග්ගක් ගෙනත් දෙන්න තියුණා ඒ උනාට මේක මං කරන දේ මගේ හැකියාවෙන් වරදුණ කඩේ මොනවාර ගෙනත් දීලා ඔව් අරන් දෙන්න එහෙමද ඊට වඩා දැන් මම දන්න දේ මගේ හැකියාව මම කරන දේ ඉතින් මං ග්‍රැෆික් ඩිසයින් වලින් මම දන්න විදිහට මම ඇඳලා ගෙනත් දුන්නා මේක කරන් කොච්චර කල් ගියාද ඕකට අයියේ මාස දෙකක් විතර ගියා කියන්නේ මගේ කම්පියුටරේ තියෙන පොඩි මේ මේකත් එක්ක ඉතින් ලොකු මැෂින් එකක් නෙවෙයිද ඉන්නේ පටන් ගැම්ම විදිහට මං ඇඳපු තුන්වෙනි ආට් එක ඔයා කියන්නේ වෙන ටැග්ග්ක් දෙන්නේ නැතුව ඒක ටැග් අපිට කඩෙන් ගිල ගන්න පුළුවන් නේ හැබැයි තමන්ගේ මහන්සියෙන් තමන් දන්න දෙන් අනේ ඒක තමයි වටිනාම දේ මම ගොඩක් අයට කියන්නේ ගොඩක් දැන් ඔය බලන වීඩියෝ එක බලන අයත් ඉන්නවා මේ ගොඩක් අහනවා අයියේ මම මොනවද කර යුත්තේ මම මොනවද කරන්න ඕන දියුණු වෙන්න නම් ගොඩ යන්න ඕන නම් මෙතනම තියෙන උදාහරණයක් අපි ටැග්ග්ක් සල්ලි දීලා ගන්න නැතුව මුදලක් දීලා සල්ලි දීලා ගන්න නැතුව අපේ දක්ෂතාවයෙන් තව කෙනෙක් සතුරු කරන ටැග්ග්ක් හදලා දීලා දෙනවා පැතුම් අනික තමයි අපි අගය කරන්න ඕන වටිනාකම තියෙන එතන අන්න ඒකම තමයි අලුතෙන් ඔයා ව්‍යාපාරයක් පටන් ගන්න නම් මොනව හරි කරන්න පටන් ගන්න ගොඩක් අය අහනවා මේ මම අරය කරන දේම කරන්න පටන් ගන්නවා එනන්දන් මම මේ වගේ බිස්නස් එකක් කරන්න පටන් ගන්නවා ඒගොල්ලෝ එක එක දේවල් කියනවා නමුත් මම හැම වෙලෙම හැමෝන්ටම කියන්නේ තමන් දන්න දෙයක් ඇති තමන්ට පුළුවන් දෙයක් ඇති තමන් දක්ෂ දෙයක් ඇති තමන්ට හොඳට කරන්න පුළුවන් අන්න එතනින් පටන් ගන්න ඒකේ මුල් කාලේදී තමන්ට කිසිම මුදලක් හම්බ වෙන්නේ නැති වෙන්න පුළුවන් හැබැයි අපි එකෙන් ලබන සතුට අපේ නිහතමානී සතුටක් ලබනවා අපි දක්ෂ දෙයක් කළා හැබැයි ඒක කිසිම මුදලක් හම්බ වෙන්නේ නැති වෙන පුළුවන් හැබැයි මම මගේ හෘදශාසි එකඟව මම කියනවා ඒ මහන්සි වෙලා වැඩ කරන එක අවුරුදු ගාණක් යද්දී ඔයාට එකෙන් සෑහෙන මුදලක් එන්න පුළුවන් ඒක ඔයා මිල කරන්න බැරි තෑග මට නම් මේක මිල කරන්න බැරි තෑග්ගක් මොකද අපි තමන් ඒ කියන්නේ මම වෙනුවෙන් ඒ කියන්නේ මම කියන චරිතය වෙනුවෙන් මාසයකට වැඩිය මාසයකට වැඩියනේ මාස දෙකක් විතර මාස දෙකක් දෙකමාර තුනක් විතර අධික කාලයක් ඔහු යම් කිසි වෙලාවක් මේ වෙනුවෙන් වෙන් කරනවා අනේක තමයි වැදගත්ම දේ ඔහු මං වෙනුවෙන් යම් කිසි වෙලාවක් වෙන් කළා ඔහු උට පුළුවන් අපි බලන ජීවිතේ මේ ගෙවෙන තප්පරෙත් අපෙන් වැය වෙනවා ඒතර ඔහුගේ ජීවිතේ ඉස්සරහට යන්න තියෙන එක විනාඩියකට හරි ඔහු මකට මං වෙනුවෙන් ලස්සන වැඩක් කරනවා ඔහු මං වෙනුවෙන් වෙලාවක් වෙන් කළා ඒතර ඇත්තටම බොහොමම ස්තුතියි මේ නිර්මාණය කළ දුන්නට මට හිතුවේ නෑ ඔච්චර ඕක ওই තරම් ලස්සනට වෙයි කියලා ඒ කියන්නේ මගේ අර අඳින්න කලින් මන් දගෙනන රූපයක් මෙහෙම වෙයි කියලා මේක ඒ දැක්කට වඩා ඇඳලා ඉරුණාට පස්සේ මට මේකට වඩා ගොඩක් ඉස්සරහින් තිබ්බා මේක මේ වගේ චිත්‍ර කීයක් කළාද තියද දැනට තුනක් කළා තියෙනවා තුනක් කළා තියෙනවා එතකොට දැන් ඕක දැන් වෙන කවුරු කෙනෙක් ඇහුවොත් ඔයාලට ෆ්‍රී ටයිම් එක කළා දෙන්න පුළුවන් ඔව් කියන්නේ ඕඩර් එකක් ඉදිරියට ආවොත් මට කරන්න පුළුවන් නැත්නම් දැන් තව කවුරු හරි මට මේ වගේ ඉසලయ్య වගේ හැම කවුරු හරි චරිතයක් හමුනොත් මම එයාට මේ දෙම මේ විදිහෙම දෙයක් කරලා දෙන්න හිතාගෙන ඉන්නවා ඒක හොඳ හොඳ පණිවිඩයක් අයියා කිව්වා කියන්නේ මේ අපිට තීන හැකියාවෙන් අපි දෙයත් කාට හරි පුළුවන් නම් කොණ්ඩ කට්ටක් හදන්න ඒ කොණ්ඩ කට්ට හැල තාය කාට හරි තෑගි දුන්නත් අර කඩෙන් ගන්න එකට වඩා වටිනාකමක් තියෙනවා අපි සල්ලි දීලා දෙන දෙයකට වැඩිය අපිට පුළුවන් දේ අපි දෙයක් කරලා දෙන එක ඒක කියන්නේ වටිනාකමක් තියෙනවා දැන් ඔයා මොනවද කරන්නේ මේ
ව්‍යාපාරයක් විතර මොනව හරි කරනවද? මම ෆොටෝග්‍රැෆි කරනවා, ග්‍රැෆික් ඩිසයින් කරනවා. ඒ දෙක තමයි يعني මගේ ෆොටෝග්‍රැෆි නම් පොඩි කාලේ ඉඳන් තිබ්බා. පොඩි කාලේ කියන්නේ 18 9 වසරේ වගේ ඉඳන් يعني ෆොටෝග්‍රැෆි මෙහෙම ගන්නවා කියලා ලොකුට يعني ප්‍රොෆෙෂනල් විදිහට ගන්නවා කියලා මේව එකක් නැහැ. කැමරාව ගන්නවා කියලා ආසාවක් ඒ දාලා තිබුණේ නැහැ. ෆෝන් එකෙන් මලක හරි ගහක හරි ෆොටෝ එකක් ගහලා ඔක යන්තම් මොකකින් හරි එඩිට් කරලා කලින් අද වෙනකන් ආස දේවල්ද කරන්නේ? ආස දේවල් කියලා ෆොටෝග්‍රැෆි සතුට වෙන දේ තමයි මම කරන්නේ. හොඳයි. දැන් අද මට හිතුනොත් මං සතුට වෙන්නේ මේ වෙනමක් කර දෙයකින් කියලා මම ඒ දේ කරනවා. එතකොට දැනට දැන් ඔය ෆොටෝග්‍රැෆි කරනවා මේ වගේ ග්‍රැෆික් ඩිසයිනින් වැඩ කරනවා හරි හොඳ පණිවිඩයක් තියෙන තමන් දක්ෂ දෙයක් කරන්න කියන එක අපේ තරුණ තරුණියන්ට. ඉතින් මම හිතනවා මේ මේ වැඩ මේ සාකච්ඡාව මේ අර මම කලින් කිව්ව විදිහට අපි සාර්ථක වෙලා කතා කරන ඉන්ටර්වයුවට වැඩිය සාර්ථක වෙන්න කට්ටක් කරන මහන්සි වෙන එක්කෙනෙක්ට හොඳ මේ ආදර්ශයක් වෙනවා මේ පැතුම්ගේ කතාව. මොකද මේ මම හැමදෙම කියන්නේ මුදල් නෙවෙයි අපිට තියෙන ඒකකයක් විතර ගත්ත මුදල් ඒකකයක් විතර ගන්න පුළුවන්. නමුත් සාර්ථකත්වය කියන්නේ මුදල් නෙවෙයි. සාර්ථකත්වය කියන්නේ අපි ගිය තියෙන ආකල්ප සහ මේ අදහස් අලුත් අදහස්. විශේෂ මට දෙන්න ඕන පණිවිඩය තමයි අපේ ඉන්න තරුණ තරුණියන් අලුත් දේවල් හොයාගෙන යන්න. අන්න ඒක කවදා හරි වට මුදල් කරන්න පුළුවන්. ඒක අපිට අපි හිතනවට වැඩිය මුදල් කරන්න පුළුවන්. අපිට පුළුවන් නම් ලංකාව විදියට වැඩිය ලෝකෙට දෙයක් ගෙනියන්න අපේ ලංකාවේ මිනිස්සු විදියට මම හිතනවා ඒක මම හිතනවා ලංකාව ඇතුළේ දැන් එහෙම ගොඩක් තරුණ තරුණියන් බිහි වෙලා තියෙනවා ලෝකෙට ගෙනියන අලුත් දේවල්. ඒ දේවල් තමයි වෙන්න ඕන. හරි. එතකොට මේ දැන් මාව දැනගන්නවා. දැනගෙන මට මේ වගේ ආර්ට් වර්ක් එකක් කරලා දෙනවා. ඇයි මට කරන්න හිතන්නේ? ඒ කියන්නේ හිතුවේ වාකුවා මම මේ කට්ටිය උදව් කරනවා මගේ තියෙන මොකක් හරි එකක් නිසා නේ මට දෙන්නේ. එතකොට ඔයා මගේ වීඩියෝ එකෙන් බලලා මොකද අයිඩියා කරන් තියෙනවද අදහසක් කරන් තියෙනවද කොහොමද? අයියගේ වීඩියෝ මම මේ කියන්නම හිතාගෙන ඉඳියේ අයියට මට කියන්නේ මං ඉස්සර මට මොකක් හරි ප්‍රතික්ෂේප වීමක් ආවම නැත්තම් මට හිතුනොත් අනේ අද මේක කරන්න බෑ කියලා හිතුනොතින් මං එදා ඒ වැඩේ අතරම මං නිදා ගන්නවා. දවල් වරුවෙන් නිදාගෙන තිනෝ පොගේ සෑහෙන කාලයක් කරන්න දෙයක් නැති කමට කම්මැලි කමට අයියගේ එක තැනක මං කියන්නේ ඒක අයියා කියන්නේ කාට හරි උපදේශයක් දෙන්න මේක නෑනේ අයියා කරන ටෙලිනාට්‍යයක තියෙන වීඩියෝ එකක්. ඒකේ කියනවා අයියා දවසක්වත් කට්ට ගන්න බැරි මිනිස්සෙට සල්ලි කියන්නේ හීනයක් කියලා. අන්න ඒක මට වදිනවා. ඒක වැදුනට පස්සේ මට කියන්නේ මොකක් හරි වැඩක් කරන වෙලාවේ මහන්සි හිතුණත් ඕක ඔළුවට එනවා. ඊට පස්සේ ආයේ අර මහන්සි පැත්තක දාලා වැඩ කරනවා. මට ඒක තමයි මුලින්ම වැදුනේ. ඊට පස්සේ තමයි අයියා කේක ඉන්ටර්වයුව කරපු ඒවා බැලුවා. ඒ බැලුවට පස්සේ මට තේරෙනවා කියන්නේ ප්‍රතික්ෂේපම් කියන්නේ සාමාන්‍ය දැන් නම් මේ අද වෙනකොට ප්‍රතික්ෂේපම් කියන්නේ හරියට මට උදේට පායන ඉර වගේ සාමාන්‍යම දෙයක්. මම ෆොටෝග්‍රැෆි මම පටන් ගන්නේ මට ප්‍රතික්ෂේපවීම ආපු නිසා. කියන්නේ හරි අපුරු කතාවක් පටන් ගන්නෙ ඒ විදියට. පැතුම් මත අවස්ථාව දෙනවා කතා කරමු. ග්‍රැෆික් ඩිසයින් මම පටන් ගන්නෙත් ඒ විදියට. ගොඩාක් දේවල් මගේ ජීවිතේ මම කරන්න හිතපු ගොඩක් දේවල් මම කරන්න ඉගෙන මම බයික් එක ගත්ත එකත් මට ප්‍රතික්‍රියාවක් නේ. ගොඩක් අය කිව්වෝ ඔක් ගන්න එපා ගාන වැඩි ඉන්න පොඩි එකක් ගන්න. නැතු මෙහෙම දැන් ওই ප්‍රශ්නේදී ඔයා හිතන්න එපා මේ ඔක වඩතර පොදු දෙයක් කියලා. ඔව්. ඒ කියන්නේ ඔයා ඒක තේරුම් අරගෙන ඔයා ඒකට මුහුණ දීලා තියෙනවා. මම මේ බලන් ඉන්න අයටත් කියන්නේ පැතුම් වගේ ওই ප්‍රශ්නේ ওই ප්‍රතික්‍රියාව වීම පැතුම්ටවත් නිසලටවත් වෙච්ච දෙයක් නෙවෙයි හැමෝටම වෙලා තියෙනවා. දැන් මේක වීඩියෝ එක බලන අයට දැනෙන්න පුළුවන් මේ ප්‍රශ්නේ මටත් වෙලා තියෙනවා හැමතැනම ප්‍රතික්‍රියාව වෙලා තියෙනවා. හැබැයි මමත් එක තැනකදී ඕගලොන්ට අදර් පණිවිඩයක් ලබා දෙන්නේ මම ඕන තරම් ප්‍රතික්ෂේප වෙලා තියෙනවා. දැන් ගානක්වත් නැහැ. ඒකට දැන් පැතුම් ගැන මට තියෙන ලස්සන අදහස තමයි ප්‍රතික්ෂේප වීම වෙනවා ජීවිතේ. හැබැයි එයාට දැන් ගානක්වත් නැහැ. අන්න ඊතෙන් ප්‍රාවට පස්සේ අපේ හීන වලට ඉලක්ක වලට යන හරි පහසුයි. අන්න ඊතෙන් තමයි අපි ඔළුව හදා ගන්න ඕන, අපි ආකල්ප හදා ගන්න ඕන. ඒක නිසාමයි මම අරවන් කලින් කිව්වට සාර්ථක වෙලා කෙනෙක්ව ඉන්ටර්විව් කරනවට වැඩිය සාර්ථකත්වයේ වෙන සහ මේ අපි ගොඩක් කට්ටිය මම කලින් කිව්වට කලින් කිව්වා වගේ මේ සාර්ථකත්වය උනන පස්සෙ තමයි YouTube channel එකත් කතා කරන්නේ හැමතැනම යන්නේ. නමුත් මෙහෙම චරිත ඉන්නවා සහ දක්ෂ අය ඉන්නවා. මම දක්ෂ අය වෙනුවෙන් ඕනලාක කැමති උදව් කරන්න දක්ෂ අය වෙනුවෙන් මට පුළුවන් විදියට මුදල් වලින් නෙවෙයි. මම කියන්නේ මුදල් නෙවෙයි මට මේ වෙලාවේ අවශ්‍ය වෙන්නේ. ආකල්ප වලින් කාගේ ඔළුව ගොඩ දාගන්න ඔහුට ඔහුගේ දියුණුව වෙන්න මගට පොඩි පණිවිඩයක් හරි වචනකින් හරි උදව් කරන්න මට එහෙම අදහසක් තියෙනවා. ඒ නිසාම තමයි මම පැතුම්ටත් අවස්ථාව දෙන්නේ පොඩි chat එකක් දාමු කතා කරන්න. සහ උගුරුත් ලස්සන ආකල්ප ටිකක් තියෙනවා. ඔහු මේ වයසේ මේ යෞවන කාලේ ඉන්න තරුණෙක් විදිහට ඔහුගෙන් ගන්න පුළුවන් ලොකු ආදර්ශ ටිකක් කතා ටිකක් අදහස් ටිකක් තියෙනවා වටින. එතකොට මේ මට දැනගන්න ඕන අපි වීඩියෝ එක අවසන් කරන කලින් මේ පැතුම්ගෙන්
මේ බලන් ඉන්න නංගිල මල්ල ඉන්නවා නම් මොකද්ද ඔයාට දෙන්න තියෙන පණිවිඩය දෙන්න තියෙන පණිවිඩය කියන්නේ ප්‍රතික්ෂේපින් ජීවිතේ දෙනවා අනිවාර්යෙන් කොතන ගියත් වෙනවා ආවට පස්සේ ඒක ලොකෝට හිතන්න දෙයක් නෑ කියන්නේ මම නම් ප්‍රතික්ෂේප වලට මුහුණ දෙන්න පටන් ගත්තේ ෆොටෝග්‍රැෆි වලින් කියන්නේ කලින් ඇවිල්ලා තියෙනවා ආවට ඉච්චර ලොකුවට මේ වෙලා නෑ ග්‍රැෆික් ඩිසයින් සහ ෆොටෝග්‍රැෆි වලින් තමයි මට ආ ප්‍රතික්ෂේප වලින් තමයි මං හැදුනේ ප්‍රතික්ෂේපින් ග්‍රැෆික් ඩිසයින් වලින් මම ෂොප් එකකට ගියාම මේ ෂොප් එකෙන් කිව්වා ඔයාලට ග්‍රැෆික් ඩිසයින් බරුව ගන්න බෑ කියලා එදාම ගෙදර ඇවිල්ලා පෙන් එකට ඉලස්ට්‍රේටර් එකයි ෆොටෝෂොප් එකයි දාගෙන ග්‍රැෆික් ඩිසයින් පුරුදු වුණා මාස දෙකක් දැන් මොන කාලෙද ගිය අවුරුද්දේ අන්තිම කාලේ වගේ අගෝස්තු මාසේ වගේ ජොබ් එකෙන් අයින් වෙලා ආවට පස්සේ ඊට පස්සේ තමයි ওই ඊට පස්සේ ෆොටෝග්‍රැෆි වලින් මම ප්ලෑන් දැම්ම ෆොටෝග්‍රැෆි කරන්න නැහැ කියලා තමයි හිතන් ඉඳියේ ඒ වුණාට මම අයිය කෙනෙක් ගාව වැඩට යන්න හැවුවට පස්සේ යකෝ මල්ලියවට බෑ ගන්න බෑ කියලා ගන්න බෑ කිව්වට පස්සේ මට ඒක මාර විදිහට ෂොක් වුණා මම දවස් දෙකක් තිස්සේ ඇඬුවා මොකද මම ෆොටෝග්‍රැෆි වලට මාර වුණක් තියෙනවා ඇඟේ ඉතින් ඊළඟට මට YouTube එකේ පොඩි වීඩියෝයක් අහුවෙනවා මේ ප්‍රතික්ෂේපින් කියන සාමාන්‍ය දෙයක් ගැ කියලා කියන ඊට පස්සේ ඒ වීඩියෝ බලන්න ඊට පස්සේ මම ওই මොටිවේෂන් වීඩියෝ බලන්න පුරුදු වෙනවා ඒව බලලා පස්සේ ඊළඟට තමයි මම හිතන්නේ මමත් ප්‍රතිවිතරන්නේ මේක සාමාන්‍ය දෙයක් ලෝකෙ හැමෝටම අනිවාර්යෙන් ව්‍යවසායකයෙක් නම් ව්‍යාපාරිකයෙක් නම් එයාලට ප්‍රතික්ෂේපින් එනවම තමයි ඉතින් ඒවෙන් හයියක් කරගෙන තමයි ඊළඟට මම ෆෝන් එකෙන් ෆොටෝ ෂූට් දෙයක් කරලා දාලා ඊට පස්සේ යාළුවෙක් මට කතා කරලා කියනවා මගේ කැමරක දෙන්නම් මේ ෆොටෝස් ගහන්න අවුලක් නැහැ සල්ලි ඕන නැහැ කියලා එයත් එකකදලා ෆොටෝ ෂූට් දෙකක් කරනවා ඊට පස්සේ මම යනවා කඹුරු පිටියේ හෝටල් එකක වැඩට මේ දවසට 2000 හම්බෙන්න පොඩි ප්ලේට් අදින්න තියෙන්නේ ඒකට ගිහිල්ලා ඉවර වෙලා එතනින් හම්බෙනවා අයිය කෙනෙක් ගිහන් කියලා ඒ අයියත් ඉන්නේ දෙනියයි එයා ඉපාර කතා කරනවා මල්ලි ඔබට මාර හැක් තිනවා ඔබේ ෆොටෝස් මරුව අපි තින්නේ අපේ වයසත් එක්ක අපිට දැන් කෙනෙක් මේ කම්පෝසිෂන් කරන්න අමාරුයි කියලා අර එයත් එක්ක කතා කරාට පස්සේ එයා මට වැඩක් කතා කරනවා මේ ඌරුබොක්කේ එහෙට ගියාම එයා ඒ වැඩේ බාරගෙන ඉඳලා රංග කියලා අයිය කෙනෙක්ගේ ඒ දෙන්න ෆිට වෙනවා ඒ දෙන්න ෆිට වෙනවා දැන් ඉස්සරහට ඒ දෙන්නත් එක තමයි වැඩ කරන්න ඉන්නේ වැඩ කරන්නේ හරි ඔන්න ලොකු පණිවිඩයක් කියන්න තින්නේ අපි මොකක් හරි හීනෙකට ටාගට් කරගෙන අපි ඒක පස්සේ දුවනවා නම් ඒකට කවුරු මුලදී අනිවාර්යෙන් කවුරුත් අප්පුඩි ගහන්නේ නැහැ මුලින් හීනෙක පස්සේ දුවනකොට මගදී ඒවට හම්බෙන්න ඕන දේවල් ටික හම්බ වෙනවා අනිවාර්යෙන් හම්බෙනවා අපි ඒක පස්සේම දුවනවා නම් ඒ කියන්නේ අර කියන්න තේරෙන්නේ ඒක කළම බලන්න ඕන ප්‍රතික්ෂේපින් ගණන් ගන්නද හීන පස්සේ දුවලම බලන්න ඕන මොකද්ද ඒ අත්දැකීම කියලා හරි ලොකු පණිවිඩයක් හම්බුණා ඉතින් මම අන්තිම වතාවට පෙන්නන වීඩියෝ අවසන් කරන කලින් එදා ග්‍රැෆික් ඩිසයිනින් බෑ කියලා ප්‍රතික්ෂේප වුණ පැතුම් සහ මේ පැතුම්ට මේ අවස්ථාව හම්බ වෙන්නේ ඔහු නිහතමානි ලෙස මේ කියන අද සාමාන්‍ය මම කිව්වොත් මේ විදිහට වීඩියෝ එකක් කරන්නත් ඔහු අවස්ථාව උදා කරගන්නේ දැන් ඔහුට පාත්‍රයක් හම්බෙලා දෙනවානේ දැන් පැතුම්ට පැහැදිලි ඇති පැතුම්ට අවස්ථාවක් හම්බ වෙනවා පැතුම් මෙන්න මේ වගේ නිර්මාණයක් මට කළා දීලා එයාට මම අවස්ථාවක් දෙනවා එතකොට එයාට ඒ අවස්ථාව හම්බ වෙන්නෙත් එයා මාස 3ක් මහන්සි වෙලා මේ ග්‍රැෆික් ඩිසයිනින් බෑයි කියලා ප්‍රතික්ෂේප වෙලා තැන්වලින් ඔහු ඒක ඉගෙනගෙන ඔහු තව කෙනෙක්ට ලස්සන නිර්මාණයක් කළා දීලා මගින් නෝට අවස්ථාවක් හම්බ වෙනවා දැන් මේක කතා කරන්න ඔහු ලොකු අවස්ථාව මොකද මම දන්නවා මේ වගේම මේ page එකේ සහ YouTube channel එකේ සෑහෙන පිරිසක් ඉන්නවා මාත් එක්ක කතා කරන්න බලාගෙන. ඉතින් ඇත්තටම මට කතා කරන්න වෙලාවක් නැහැ සමා වෙන්න. මොකද තියෙන වැඩත් එක්ක ගොඩක් අය මං ඉස්සරහට අපේ page එකේ message එකක් හරි නැත්නම් අපේ තියෙන WhatsApp number එකක් දාලා තියෙන page එකේ ඒකට message එකක් හරි දාලා තියන්න අපි ඉදිරියේදී හැමෝන්ටම වැඩමුළුවක් පවත්වන්න හිතන් ඉන්න හැමෝත් එක්කම කතා කරන්න. අනේ වැඩමුළුවේදී අපි හම්බ වෙමු. හීන ගැන කතා කරමු. life එක change කරගමු. ප්‍රතික්ෂේප වීම අපිට වැඩක් නැහැ. අපි ගණන් ගන්නේ නැහැ. ඉතින් මේ වගේ තව තරුණයෝ ඉන්නවා, තරුණියන් ඉන්නවා. අපේ මේ පාරේ level ලියන නැත්නම් අපේ විභාගය. එතකොට विभाग नंगल मल अगोलो विनुन अभी लसन वेडसरा करम अभी वेडमूल कथा कर वेडमूल अक्तला अभी ओगलो कथा करम अलू देवगन कथा करम अभी जीवित विनस्कर कोहम देवगन कथा करम मे हेम देखने मैं अवस्था लबादेन सूदान दिरी वेडमूल की मे वगे हीन वेनुन वेडकर තමන් කවදාහරි තමන්ගේ ඉලක්ක වෙනුවෙන් වැඩ කරන අය වෙනුවෙන් තමයි මම මේ වැඩසටහන කරන්නේ. ඉතින් අනිවාර්යෙන්ම අපේ අප්ඩේට් එකේ ඉන්න අපේ අනිවාර්යෙන්ම අපි දැනුවත් කරන්නම්. ඉතින් නැව අන්තිම වතාවට මම ආයි තුන්වෙනි පාරට මම මේ කියන්නේ එදා ග්‍රැෆික් ඩිසයිනින් බෑ කියලා ප්‍රතික්ෂේප වෙච්ච පැතුම්
ලස්සන නිර්මාණයක් කළා මට ගෙනත් දෙනවා මගේ ඔෆිස් එකට. මොහු මේකට යම් කිසි මුදලක් වියදම් කරලා තියෙනවා. ඔහු සෑහෙන කාලයක් මේකට වියදම් කරලා තියෙනවා. ඔහුගේ ජීවිතයෙන් ඉතින් ඒක තමයි වටිනාකම තියෙන්නේ. බොහොමම ස්තුතියි පැතුම් මට මේක ලබා දුන්නට සහ මේ අද මගේ මේ chat එකට ආවටත් ස්තුතියි. මම කැමති ඉදිරියේදීත් මේ වගේම හීන දකින කොල්ල කෙල්ල වෙනුවෙන් ඇවිල්ලා මාත් එක්ක කතා කරන්න මේ පුටුවේ වාඩි වෙන්න පුළුවන් ඔයාටත්. ඔයාලට අවස්ථාව දෙන්න මේ පුටුවේ වාල්ලා මාත් එක්ක කතා කරන්න. මේ විදිහ වීඩියෝ එකකින් අපි හම්බ වෙන්න පුළුවන්. හරි. එහෙනම් අද වීඩියෝ එක අවසන් කරන බොහොමම ස්තුතියි පැතුම්ට ආවට මේකට. මේ අවස්ථාව ලබා දුන්නට ඉස්සලායරත් බොහොම ස්තුතියි. හරි. එහෙනම් අද වීඩියෝ එක අවසන් කරනවා. අපි තව ලස්සන වීඩියෝකින් හම්බ වෙමු. එතකන් ජය වේවා.